මට කෝල් එකක්. කවුද බං? නමක් නෑනේ. ලවුඩ් ස්පීකර් දාන්න බං. හෙලෝ. හෙලෝ, සුබ ආරංචියක් තියෙනවා කියන්න. මේ කවුද කතා කරන්නේ? ඔයා තාත්තා කෙනෙක් වෙන්න යන්නේ. කාටද ළමෙක් හම්බෙන්න ඉන්නේ? මේ කවුද මේ? මේ රෝං නම්බර් එකක් ඉන්නේ. රෝං නම්බර් එකක් වෙන්නේ කොහොමද? මේ විස්තර දෙන්න. මාව කසාද බැඳලා හෙලෝ, කවුද වෙන මේ? ගෑනුන්ට ළමයි හදන්න? කවුද මේ? ඔයා කවුද කියන්නකෝ? හෙලෝ. මගේ සිග්නල් නෑ වගේ. හෙලෝ. ලයින් එක නෑ කියන්නේ හෙලෝ. ඔයාගේ ලයින් එකේ එද්දි මාව මරලා තියෙන මෙතන. මට මේකේ නම අහලා කියනවා. ඔයන් ගිහින් උඹව මරලා මං ඒකෙවත් මරනවා. හෙලෝ. හෙලෝ. හෙලෝ, දැන් ඇහෙනවද? ආ, සිග්නල් ආවද? ආවා වගේ. ඒ කවුද? ආ, මම ඔයාලගේ ඩොක්ටර්. ඔයාගේ වයිෆ් ප්‍රෙග්නන්ට්. මගෙන් සුබ පැතුම්. ඉතින් හදිස්සියෙම ගත්ත හෙට උදේ 9 වෙද්දි ක්ලිනික් එකට එන්න. අයියෝ ඩොක්ටර් මං හැමෙනවනේ. තව පොඩ්ඩෙන් මගේ ළමයාට තාත්තා කෙනෙක් නැති වෙනවනේ..